Right, this is the 2024 science paper, so I'm going to discuss only the chemistry part because I am a chemistry teacher, advanced level chemistry teacher, so I supposed to do the 2024, 23, 21 and those papers for you because and also I will discuss the question and theory part as well because so when you are going through this paper discussion, so you will be able to get many theories and because already some of the papers already you have finished and tomorrow you have the chemistry paper, science paper, right? මම දැන් මේ වෙලාවේ සාකච්ඡා කරන්න පුතා 2024 පේපර් එක මේකේ කෙමිස්ට්‍රි පාර්ට් එක විතරයි මොකද මම කෙමිස්ට්‍රි ටීචර් කෙනෙක් නේ. ඉතින් ඒ නිසා අපි බලමු වැඩි වෙලාවක් ගන්න නැතුව මොකද පුළුවන් තරම් ප්‍රමාණයක් මේක බලන්න මම තියෙන බැක්ග්‍රවුන්ඩ් එකත් එක්කම යන්න. රයිට්. ඉක්මනට බලමු. Which of the following in the element that acts as an intrinsic semiconductor at the room temperature? හරි සරලයි. Right, so normally we use silicon as a semiconductor, right? Semiconductor විදිහට silicon පාවිච්චි කරනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට නැහැ නමුත් සිලිකන් වලට අමතරව ගැලියම් පාවිච්චි කරනවා. මං හිතන්නේ semiconductor කියන්නේ physics part එක නිසා මම එතෙන් යන්න සාකච්ඡා කරන්න යන්නේ නෑ. Right, the answer is 3, silicon. Right. Question number 4. Which of the following indicates the symbol of the elements zinc, sodium and silver respectively? Right, something easy question. Right, what's that? Zinc. Zinc mean, right, this is the zinc, zinc is an N and sodium Na and silver mean this is the silver. Okay, right, these are something easy questions. හරිද? ඒ නිසා මේක අමාරු නෑ මට මේකේ තියෙන බැක්ග්‍රවුන්ඩ්ස් කතා කරන්න දේවල් නෑ මේකේ. ලේසි ප්‍රශ්න නිසා මොකද periodic table එකේ so 1 to 20 elements. So right, අපි කට්ටියත් එක්කම කියමු බලන්න 1 to 20 elements. Right, දැන් මතක් කරගන්න, දැන් මතක් කරගන්න. Right, hydrogen, helium, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon, sodium, magnesium, aluminium, silicon, phosphorus, sulfur, chlorine, argon, potassium, calcium. අපසර hydrogen, helium, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon, sodium, magnesium, aluminium, silicon, phosphorus, sulfur, chlorine, argon, potassium, calcium. හරි. තව පාරක් පල්ලෙහා තියාගන්න. Hydrogen, lithium, sodium, potassium, beryllium, magnesium, calcium, boron, aluminium, carbon, silicon, nitrogen, phosphorus, oxygen, sulfur, fluorine, chlorine, helium, neon, argon. Okay, that's it. අපි periodic table එකේ පල්ලෙහාට තියෙන මොනවද කියන්නේ? Groups. Left to right period. Okay, right. Question number 9. Question number 9. The formula of the compound formed by the element X with oxygen is XO. Write the formula of the compound formed by the element Y with sodium is NaY. What is the formula of the compounds formed by the combination of X and Y? Right. Look at here. X with oxygen, XO. X with oxygen, XO. And Y with sodium, NaY. දැන් ළමයි දැනගන්න ඕන ඔක්සිජන් කියන්නේ O2 minus, sodium කියන්නේ Na plus. එහෙමනම් මේ අපි දන්නවා මේකේ චාර්ජ් මාරු වෙලා තමයි මේ කම්පවුන්ඩ් එක හැදෙන්නේ. Right? This is a plus. Right? Therefore, the Y should be a minus. Minus. Right? Right? That's why the NaY form as NaY, right? හරි නේද? එහෙනම් Y කියන්නේ Y minus වෙන්න ඕන. XO X oxygen එක 2 minus නම් මේක මෙහෙම තියෙන්න නම් මේක 2 plus වෙන්න ඕන. 2 plus වෙන්න ඕන. ඒක 2 plus වෙන්න ඕන. එහෙනම් අපි x එක 2 plus මුලින්ම ලියන්න කැටයන් එක plus එක. ඊට පස්සේ ලියන්න anion එක y minus එක. දැන් charge මාරු කරන්න x y 2. This is the molecule. XY2 is the molecule. The correct answer is 3. The correct answer is 3. Okay, right. You can stop the video and you can go through it. So I will quickly go through it. Right. අපි සාමාන්‍යයෙන් O level එකේදී දැන් මම A level chemistry sir කෙනෙක් නිසා සමහරවිට මම කියනකොට පොඩ්ඩක් ඔය O level එකෙන් එහා දේවල් කියවෙන්න පුළුවන්. මම ඒ නිසා try කරනවා ඒක එහෙම නොකිය ඉන්න. නමුත් ඔයගොල්ලන් දැනගත යුතු අයන්ස් ටිකක් තියෙනවා. Right, SO4 2 minus මෙන්න මේකේ වේලන්ස් එක දැනගන්න. I think PO4 3 minus තියෙනවා. කාබනේට් එක තියෙනවා. බයිකාබනේට් එක තියෙනවා. මොනවද කිය ඇසටේට් එක තිබුණා වගේ මතකයි ඔයගොල්ලන්ට. එහෙම නැත්නම් ඒක අමතක කරලා දාන්න. නයිට්‍රේට් එක තියෙනවා. ඒ ලෙවල් එක ඇතුළේ නම් අපිට සීමාවක් ගොඩක් නෑනේ. මේක ඕ ලෙවල් එකද සීමාවක් තියෙනවා. හරිද? මේ වගේ තියෙනවා. මං හිතන්නේ මේක තමයි ඔක්සයිඩ් එක. සල්ෆයිඩ් එක තියෙනවත් දන්නේ නෑ. නයිට්‍රයිඩ් එක තියෙනවත් දන්නේ නෑ. මේ චාජස් ටික මතක තියාගන්න. රයිට්. ඒ වගේම අනිත් එක තමයි පීරියොඩික් ටේබල් එකේ ෆස්ට් ගෲප් එලිමන්ට්ස් හදන්නේ ඒගොල්ලන්ගේ වේලන්සි එක +1 විතරයි. සෙකන්ඩ් ගෲප් එලිමන්ට්ස් හදන්නේ +2 විතරයි. තර්ඩ් ගෲප් එලිමන්ට්ස් හදන්නේ +3 විතරයි. +3 විතරයි. Okay, right. එතකොට අපි ෆෝර්ත් එක කාබන් සිලිකන් එක අපි ගන්නෙ නෑ, මොකද ඒවා කෝවලන්ට් බොන්ඩ්ස් වලට යන්නේ. ඊට පස්සේ ෆිෆ්ත් එකේ නයිට්‍රජන් ඔයගොල්ලන්ට තියෙනවා ඒක N3 minus, sixth එකේ O2 minus, seventh එකේ F minus, Cl minus වගේ ඒවා හදනවා. Right. මේක මතක තියාගන්න එක්සෑම් යන්න කලින්. Right. ඊගාවට කෙමිස්ට්‍රි ක්වෙස්චන් එක තියෙන්නේ question number 13. Question number 13. Which of the following is the correct way of positioning the delivery tubes to collect two samples of the gases carbon dioxide and hydrogen into gas jar? මෙහෙමයි. දැන් අපේ එයා ඇටොමොස්ෆියරික් එයාර් එක තියෙනවනේ. ඇටොමොස්ෆියරික් එයාර් එකේ වහාම 78% තියෙන නයිට්‍රජන්. රයිට්? නයිට්‍රජන් කියලා කියන්නේ N2. N2 කියලා කියන්නේ එයාගේ weight එක, මොලිකියුලර් weight එක වෙන්නේ N14, එතකොට 28 වෙනවා. ඔක්සිජන් තියෙනවා ඊට පස්සේ 21%, ඒක 32 වෙනවනේ. ඔක්සිජන් කියන්නේ 16, දෙකක් කියන්නේ 16 into 2 32 වෙනවා. එතකොට අපි මේක තමයි ඇටොමොස්ෆියර් එකේ තියෙන බර වායු ටික තියෙන මේක. හැබැයි මේ බලන්න කාබන් ඩයොක්සයිඩ් කියන්නේ CO2, carbon කියන්නේ 12, ඔක්සිජන් කියන්නේ 16 into 2 32 and එතකොට 44 වෙනවා. ඊගාවට H2 කියලා කියන්නේ H කියන්නේ 1, H2 කියන්නේ 2. දැන් බලන්න මෙයාගේ බර, the mass of hydrogen, right, lower than the atmospheric mass, but the mass of carbon dioxide higher than the atmospheric mass. ඒ නිසා carbon dioxide එක atmosphere එකේ mass එකට වඩා බරින් වැඩි. බරින් වැඩි නම් දැන් අපි වතුර ටිකක් අරගෙන අපි බර වැඩි ගලක් දැම්මොත් මොකද වෙන්නේ? පල්ලෙහාට යනවා. බර අඩු නම් වායු ගෝලයේ අපි H2 balloon එකක් මොකද වෙන්නේ? උඩ යනවා. එහෙනම් මෙන්න ක්‍රමය, fourth one is the answer. අපි කාබන් ඩයොක්සයිඩ් මෙහෙම දැම්මම, මේ තියෙන විදිහට දැම්මම කාබන් ඩයොක්සයිඩ් බර වැඩි නිසා පල්ලෙහාට එනවා. හැබැයි H2 බර වැඩි නෑ. ඒ නිසා H2 ගන්න ඕනේ මෙන්න මෙහෙම. මේක H2 දැම්මහම පස්සේ ඔන්න ඔහොම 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 යනවා. ඒ නිසා ආන්සර් එක වෙන්නේ 4. Fourth one is the answer. Correct answer. Okay, question number 17. Question number 17. Question number 17. Which of the following is not a property of synthetic linear polymer? Synthetic linear polymer. Synthetic linear polymer කවුද ඉන්නේ? PVC, polythene. Okay, PVC, polythene. No, right, those are synthetic linear polymers. Okay, we have cyclic polymers also, but I think you don't have those polymers to study, right? මොනවද තියෙන මේගොල්ලන්ගේ තියෙන not a property. Easy biodegradable නෑ නෑ. Polythene biodegradable නේද? Polythene ඒගොල්ලන් decompose වෙනවද? නෑ, අවුරුදු ගාණක් තියෙනවා. So answer එක වෙන්නේ එක වෙන්නේ not a property. Combustible polythene හිතාගන්න. Polythene අපිට පුච්චන්න බැරිද? පුළුවන්. ඒ නිසා polythene combustible. Resistance to acid නෑ නෑ. පොල් තෙල් ටිකක් අරගෙන අපිට sorry polythene එකක් අරගෙන අපිට ඇසිඩ් එකක් දාගන්න පුළුවන්ද? නෑ නෑ. ඇසිඩ් එක දිය වෙනවා. ඔන්න දාලා බලන්න. දිය වෙනවා. Electrical insulators, not a property. Okay. Combustible, හරි. Resistance to acid. No. වැරදුනා. Resistance to acid එක react කරන්නේ නෑ. Right. Sorry. Acid එක react කරන්නේ නෑ. Resistance. ඒ වගේම තමයි electrical. ඔව් අපි දන්නවා අපි කම්බියක් එහෙම මොනවා හරි වුණාට පස්සේ අපි අර මේ ඔතන්න පාවිච්චි කරනවා මේ පොලිතීන් වගේ. ඇයි ඒ? ඒ ඉලෙක්ට්‍රිකල් ඉන්සියුලේටර්ස්, රයිට්? ඇසිඩ් එක නෙමෙයි මේවා මේ මට මතක් වුණේ පෙට්‍රල් වගේ ඒවත් එක්ක බැහැ. පෙට්‍රල් වල මොකද වෙන්නේ? පෙට්‍රල් වල පොලිතීන් දිය වෙනවා. ඒක වෙන කතාවක් තියෙන්නේ මොකද වෙන්නේ? පෝලර් ඇති. පෝලර් නොන් පෝලර් ඩිසොල්ව් වෙනවනේ. පොල් තෙල් මේ පොලිතීන් කියන්නේ නොන් පෝලර් කෙනෙක්. ඒ වගේම පෙට්‍රල් කෙනෙක් නොන් පෝලර් කෙනෙක්. Right, okay. Okay, question number 14. The first one is the correct answer. අපි යමු question number 17 වලට. The waste water released by a factory was passed through a packing of a solid substance, Y as shown in the figure, sorry, X as shown in the figure, before entering into the environment, which of the following statement can be true about the waste water and X? Okay, waste water and X. අපිට අහනවා මේකේ waste water pH 2.5, water release 6.8. Right. මෙහෙමනේ දැන් pH එක අපි ඇඩ්වාන්ස් ලෙවල් වල නම් pH කියන්නේ ලොකු වෙනම තියෙනවා 12 වෙනි පාඩම අපේ කෙමිස්ට්‍රි සිලබස් එකේ. දැන් ඔයාලා දැනගන්න තියෙන්නේ pH 7 කියලා කියන්නේ මේක නියුට්‍රල්. දැන් මේක මම කියද්දි පොඩි ගැටලුවක් තියෙනවා මොකද මං දන්නවා pH එක 7 විතරක් නෙමෙයි වෙනවත් ඇසිඩ් වෙන අවස්ථා මේ නියුට්‍රල් වෙන අවස්ථා තියෙනවා කියලා. ඔයාලා ගන්න එපා. යන්න 7 කියලා. 7 වලට වඩා අඩු නම් අපි කියනවා ඇසිඩික් කියලා. 7 වලට වඩා වැඩි නම් අපි ගන්නවා බේසික් ඇල්කලයින් කියලා. රයිට්? එහෙනම් මේකේ 2.1 කියන්නේ මොකද්ද? ඇසිඩික්. pH 7 වලට අඩු මේක ඇසිඩික්. ඊට පස්සේ pH එක වැඩි වෙනවා. pH එක වැඩි වෙන්න නම් මේක බේසික් පැත්තට යන්න ඕනේ. ඇල්කලයින් පැත්තට යන්න ඕනේ. අපෙන් අහනවා කවුද ඉන්නේ X එක කියලා. එහෙනම් බලමු අපි waste water is acidic first එක හරි, waste water basic වැරදි, third one waste water acidic එකත් හරි, waste water basic එක එකයි හතරයි තියාගන්න පුළුවන්. And X is first one එකේ තියෙන X is sand, third එකේ තියෙන X is limestone. Answer is 3. Limestone කියන්නේ කවුද? Limestone කියන්නේ calcium carbonate. ඔය calcium carbonate acid එක රියැක්ට් කරලා හදනවා Ca2+ plus carbon dioxide plus H2O හදනවා. මතක තියාගන්න ඕනේ නෑ මං හිතන්නේ ඔයගොල්ලන්ට. So acid එක රියැක්ට් කරනවා limestone එක්ක. රියැක්ෂන් මතක තියාගන්න ඕනේ නෑ. ඒක ඔයගොල්ලන් තමයි දන්නේ. මම මේක එක්ස්ප්ලেইন කිරීම තමයි කරන්නේ. මේ limestone එක රියැක්ට් කරන නිසා H එක මේක H+ එකනේ ඇසිඩ් එක, එහෙනම් ඇසිඩ් අඩු වෙනවා. ඒ නිසා මේක ඇල්කලයින් නැත්නම් බේසික් මීඩියම් එකට යනවා. ආන්සර් එක වෙන්නේ 3. Question number 18. දැන් මම යුනිවර්සිටි එකේ කරන්නේ මොලිකියුලර් බයොලොජි and biochemistry. ඒ කියන්නේ බයොලොජි. ඔයගොල්ලෝ දන්න ඔය DNA, ඊට පස්සේ chromosome, right, gene technology, right, ඔය මම කරනවා. ඒක අමතරව සබ්ජෙක්ට්ස් තුනක් කරනවා, chemistry, molecular biology and biochemistry. ඒක තමයි chemistry department එකේ යන්නේ. තියෙන chemistry, molecular biology, biochemistry. ඔය molecular biology එක තමයි මම කිව්වේ gene, DNA technology වගේ තියෙන්නේ කියලා. එතකොට මේක ඇතුලේ මේ බයෝ පාර්ට් එක කරන්න තිබ්බ නම් හොඳයි. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මම ටිකක් එක්ස්පර්ට් වෙලා තියෙන හරිය ටිකක් වැඩිපුර වැඩ කරලා තියෙන්නේ කෙමිස්ට්‍රි එකත් එක්කනේ. තව මේක ඒක පැත්ත නොකර ඉන්නම්. අපි රයිට් දැන් කලිනුත් වීඩියෝස් ගණනාවක් දැම්මා. අපේ සාමාන්‍යයෙන් ඒ ලෙවල් එකේ කරන ටිකක් අමතරව දැන් මේ වෙලාවක් හොයාගෙන තමයි වැඩ කරන්නේ. බලමු question number 18. When the cap of a bottle of soda water is opened, carbon dioxide gas bubble are liberated. More over carbon dioxide gas bubbles are liberated faster when a bottle of soda water kept in outside a refrigerator is opened than when a bottle of soda water kept inside a refrigerator is opened. According to those observations, under which of the following condition could it be concluded that the solubility of carbon dioxide in water increases? Right. මේක මෙහෙමයි. දැන් මේක අපි ඇඩ්වාන්ස් ලෙවල් එක ඇතුලේ නම් අපිට තියෙන වෙන තියරි පාර්ට් එකක්. හරිද? කරෙක්ට් ආන්සර් එක වෙන්නේ answer 2. Higher pressure and lower temperature. ඔක මම තියරි පැත්තෙන් ඩිස්කස් කරන්න යන්නේ නෑ, මේ තියරි එකක් තියෙනවා. දැන් මම මෙහෙම දෙයක් කියන්නේ. ඔයා දන්නවද අපේ sea එකේ සාගරයේ තියෙනවා විශාල වශයෙන් ඔක්සිජන් තියෙනවා සොලියුබල් ෆැට්. ඔයා දන්නවද ඒ ඔක්සිජන් සොලියුබල් වෙන්නේ කොහෙද කියලා? අපේ පෝල්ස් වලදී, ආර්ක්ටික් ඇන්ටාර්ක්ටික් පෝල්ස් වල. හේතුව දන්නවද? හේතුව තමයි ඒ ආර්ක්ටික් ඇන්ටාර්ක්ටික් වල තමයි ටෙම්පරේචර් එක අඩු වෙන්නේ තියෙන්නේ. ටෙම්පරේචර් එක අඩු වෙලාව තමයි ගෑස් ඩිසෝල්ව් වෙන්නේ. ඔක අපේ ඇඩ්වාන්ස් ලෙවල් වල කතා කරන්නේ එන්ට්‍රොපි කියන තියරි එකත් එක්ක, එනර්ජෙටික්ස් කියන යුනිට් එක ඇතුලේ, ෆිෆ්ත් යුනිට් එක ඇතුලේ. නමුත් එතනින් එහාට මම ඩිස්කස් කරන්න යන්නේ නෑ. එකක් මතක තියාගන්න, ගෑස්. ඔව්. ගෑස් වැඩිපුර ඩිසෝල්ව් වෙනවා, සොලියුබල් වෙනවා at the lower temperature and higher pressure. Right? Pressure එක වැඩි කරද්දී කොහොමත් අපිට ගෑස් එක, මොකද සෝඩා එක ඇතුලේ තියෙන්නේ කාබන් ඩයොක්සයිඩ් හයි ප්‍රෙෂර් එකක් ඇතුලේදී ඩිසෝල්ව් කරලා තියෙන්නේ. ඒ නිසා high pressure and lower temperature is the most suitable conditions for dissolution of gases. Okay. Higher pressure and lower temperature is the right suitable conditions. Question number 23 is the chemistry question. The metals P and Q react with dilute acid, liberating hydrogen gas. While the metal R does not liberate hydrogen with dilute acid? P cannot be displaced Q from the solution of a salt of Q. What is the Sequential order in which the metals P, Q, R placed in the activity series. මේකත් අපි කතා කරන මේක අපේ යුනිට් 13 වල තියෙන එකක් මේකේ ඇඩ්වාන්ස් ලෙවල් වල. රයිට්, අපි සරලව එහෙම කතා කරමු. දැන් ඔයගොල්ලන්ගේ තියෙනවනේ ඇක්ටිවිටි සීරීස් එක මතක තියාගන්නකෝ. අයි මං කලින් වීඩියෝ එකක කිව්වා, අපි සිංහලෙන් කිව්වා මේ පොට්ට, සෝමේ, කැහැටු, මැගියට, ඇහැක්, ගහලා, සීනි, දුන්නට, යන්න, යකඩ, රයිට්, ටිකකින්, ටින්, ඊයම්, ලෙඩ්, කොපුවට ඊට කලින් ඔන්න හයිඩ්‍රජන් තියෙනවා. කොපුවට, රසදිය, දුන්නයි, සිල්වර්, රසදිය. Wait, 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 wait. රසදිය, දුන්නයි, සිල්වර්, ගෝලයෝ. මං ඔය මං ඔය කරේ සිංහල මීඩියම් එක. ඒ නිසා මට සිංහල නම් පොට්ට සෝමේ කෑටු මැගියට. පොට්ට කියන්නේ පොටෑසියම්, සෝමේ කියන්නේ සෝඩියම්, කෑටු කියන්නේ කැල්සියම්, මැගියට කියන්නේ මැග්නීසියම්. ඇහැක් කියලා කියන්නේ ඇලුමිනියම්, ගහලා සීනි කියලා කියන්නේ සිංක්, දුන්නට යන්න කියන්නේ යකඩ Fe iron, යන්න ටිකකින් ටින් ටින්, ඊයම් කියන්නේ යකඩ Pb වලට ඊයම්, කොපුවට එන මේ දෙක අතර S දා ගන්න ඕන, කොපුවට රසදිය දුන්නයි සිල්වර් ගෝලය. මොකද මේ ඇක්ටිවිටි සීරීස් එක අපි ගාව තියෙන, අපි ඔකේ ඇඩ්වාන්ස් ලෙවල් එකේදී කියන්නේ ඇක්ටිවිටි සීරීස් කියලා නෙවෙයි, අපි ඔය කියන්නේ ඉලෙක්ට්‍රෝකෙමිකල් සීරීස් එක කියලා. මේකේ අපි දන්න දෙයක් තමයි මේ H වලට උඩින් ඉන්න අය විතරයි, උඩින් ඉන්න අය විතරයි H+ එක H2 release කරන්නේ, නැත්නම් ලිබරේට් කරන්නේ. එතකොට P and Q react with dilute acid liberating H2. එහෙනම් P and Q තියෙන්නේ මේ H වලට උඩින්. But R does not. ඒ කියන්නේ R ඉන්නේ යටින්. එහෙනම් R ඉන්නේ යටින්. මෙන්න H තියෙනවා. එහෙනම් මේ දෙන්න අපි තාම දන්නේ නෑ. දැන් මෙයා ඉන්නේ පල්ලෙහා. තව දෙයක් තමයි තියෙන එකක් තියෙනවා මෙන්න මේක. ඔයා දැනගන්න right, right, ions of this portion, ions of this, මෙන්න මේගොල්ලන්ගේ no, metal of this portion. So you are going to add metal, so one of the metal of this portion to the ion of the iron, මෙයාගේ ion එකට, ion of this portion, මෙන්න මෙයාගේ ion එකට අපි දැම්මොත් මෙහෙම වැඩක් වෙනවා. මොකද වෙන්නේ? මැග්නීසියම් දානවා Cu2+ වලට Cu වෙලා Mg2+ වෙනවා. Mg2+ වෙනවා. එහෙනම් ඔය ඒ කියන්නේ ඔය මෙතන කියන මෙන්න මෙහෙම එකක්. එහෙනම් P cannot displace Q from a solution of a salt of Q. P වලට බෑ right Q වල salt එකෙන් Q displace කරන්න. ඒ කියන්නේ P ඉන්නේ කොහෙද? Q වලට යටින්. එහෙනම් P ඉන්නේ Q වලට යටින්. එහෙනම් මේකේ P ඉන්නේ Q වලට යටින්. එහෙනම් මෙන්න පොසිෂන් එක Q P and R. මෙන්න පොසිෂන්ස් තුන. රයිට්? පැහැදිලිද කියන්නේ? ආයි කියන්නම්, මෙන්න මේ පෝෂන් එකේ තියෙන මෙටල් එකක් දැම්මොත් මෙන්න මේ පෝෂන් එකේ තියෙන අයන් එකට මෙන්න මේ වගේ අයන් එක ඩිස්ප්ලේස් වෙනවා. මේ මෙටල් එක අයන් වෙනවා. එහෙමනම් අපිට පුළුවන් ඒ පොසිෂන්ස් බලා ගන්න. රයිට්? දැන් ඇක්ටිවිටි සීරීස් මතක තියාගෙන යන්න අනිවාර්ය වෙනවා. රයිට්, ඇක්ටිවිටි සීරීස් මතක තියාගෙන යන්න. මේ ක්වෙස්චන් එක සමහරට ටිකක් සාමාන්‍යයෙන් කොමන් වෙන එක අහන්න පුළුවන්. Okay. Next one. Question number 24. Question number 24. Right? An arrangement named A has been introduced. මං හිතන්නේ ඒක chemistry නේ. Into a well stocked plastic bottle with the water so that the flow. No. This is a physics part, right? Question number 26. 26. Of the two solutions A and B, no color change occurred when a few drops of phenolphthalein was added to solution A. Right? කවුද phenolphthalein කියන්නේ? Right? Phenolphthalein is an indicator. Right? It has two colors. It has pink color in the basic medium and colorless in the acidic medium. Right? ඔයා ගෙදර තියෙන සබන් කෑල්ලකට phenolphthalein ටිකක් දාලා බලන්න pink color වෙනවා. සබන් වල තියෙනවා NaOH. Okay? Right. මෙයා කියනවා A and B, no color change occurred when a few drop of phenolphthalein was added to solution A. When equal volume of solution of A and B of equal concentration were mixed and allowed to react, an aqueous solution of C was obtained. Aqueous solution of C was obtained and the pH was 7. pH 7 කියන්නේ neutral. pH 7 කියන්නේ neutral. එහෙනම් බලමු. එහෙනම් පළවෙනි එක්කෙනා අපිට acidic වෙන්න ඕන. Acidic වෙන්න ඕන. The solution A, B, C respectively. මේ සරලයි, phenolphthalein දැම්මම ඒක ඇවිල්ලා අපිට කියනවා phenolphthalein added to the solution A, no color change, which means acid, it's an acid. Base එකට දැම්මොත් තමයි color change එකක් වෙන්නේ. Phenolphthalein එකේ pink color වෙන්නේ. එහෙනම් මේක acid එකක්. Right? No doubt. හරිද? මොනවද acids වෙන්නේ? What are the acids? HCl, H2SO4, HNO3, no? Right, acidic, those are acids, no? No acids මේවා. Right? ඒවා acid තව තියෙනවා. එතන මේගොල්ලන් කලර් චේන්ජ් එකක් කරන්නේ නේ. හරි? මේගොල්ලෝ කලර් චේන්ජ් කරන්නේ. ආ. එතකොට අපිට කියනවා A and B equal concentration were mixed and sorry, equal volume of solution, equal concentration. අපි දන්නවා concentration equal N over V. Volume එකයි concentration එකයි සමානයි කියන්නේ moles ගාන සමානයි කියන එක. Moles ගාන සමානයි කියන එක. එහෙනම් බලන්න මේකේ moles ගාන සමාන නම් මේක නියුට්‍රල් වෙලා තියෙනවා. නියුට්‍රල් වෙන්න නම් බේස් එකක් තියෙන්න ඕන. මේ තියෙන ආන්සර්ස් වලින් HCl තමයි ඒ, මොකද ඒක ඇසිඩ් එකක් වෙන්න ඕන. බේස් එක NaOH. මේ දෙක රියැක්ට් කරාම මම ඔයාලට කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. H plus and Cl minus Na plus and OH minus NaCl plus H2O. This is the salt. This is the C, right, is a neutral salt. Right? So A, B, C are HCl, NaOH and NaCl. Right. මම ඔයාලට acid base reactions ටිකක් ලියන්න පොඩි support එකක් දෙන්නම්. එහම අපි කරන්නේ HCl NaOH reaction එකේදී අපි ගන්නේ Na plus OH minus H plus Cl minus එක. ඒක රියැක්ට් කරාම එන්නේ Cl H2O. මොකද මේ ප්ලස් එක එකතු වෙනවා මේ මයිනස් එකත් එක්ක, මේ ප්ලස් එක එකතු වෙනවා මේ මයිනස් එකත් එක්ක. අපි H2SO4 ගත්තොත් NaOH එකත් එක්ක Na plus OH minus H plus SO4 2 minus, ඒ කියන්නේ NaSO4 මේ 2 minus එක මෙතෙන්ට එනවා Na2 වෙනවා, ප්ලස් එක මෙතෙන්ට ගියාම Na2SO4 plus H2O. Right, practice වෙන කීපයක්. Acid base reactions කීපයක් practice වෙන්න. ඒ page එකේ නම් MCQ එච්චරයි තියෙන්නේ. තව page එකක් තියෙනවා. හරි..